Today's word is gorgeous. මේක නාම විශේෂණ පදයක් ලස්සන ආකර්ෂණීය කියන අදහසින් භාවිත කරනවා. Now look at the dictionary definition. Very beautiful and attractive. අතන මේ gorgeous කියන වචනේ තමත් ලස්සන වචනයක්. මොකද ලස්සනයි කියන අදහසින් ගොඩක් දේවල් ලස්සනයි කියන භාවිත කරන්න පුළුවන්. කාන්තාවක් වගේම පිරිමි කෙනෙක් ලස්සනයි කියනවත්, පුංචි ළමෙක් ලස්සනයි කියනවත්, ඒ වගේම භූමි දර්ශනයක්, එහෙම නැත්නම් ඇඳුමක්, ඒ වගේ දෙයක් නැත්නම් ආස වගේ දෙයක් ඉතාමත් ලස්සනයි ආකර්ෂණීයයි කියන මේ gorgeous කියන නාම විශේෂණ පදේ භාවිත කරන්න පුළුවන්. ඉතින් ලස්සන සඳහා යෙදෙන අනිත් නාම විශේෂණ පද ගොඩක් වෙලාවට හැම එකටම භාවිත කරන්න බෑ. but gorgeous අපිට නොයෙකුත් දේවල් ලස්සනයි කියන භාවිත කරන්න පුළුවන්. Now we can study how we can pronounce it properly. Gorgeous, gorgeous. The first syllable is stressed. මේ වචනේ gorgeous නෙවෙයි. Correct pronunciation is gorgeous. We can study some examples now. The first one, who is that gorgeous lady? කවුද ඊටමත් ලස්සන ආකර්ෂණීය කාන්තාව කියන අදහස? And the second one, I think Shah Rukh Khan is still gorgeous. මං හිතනවා Shah Rukh Khan තාමත් ආකර්ෂණීයයි කියලා. And the third example is, what a gorgeous dress. මොනතරම් ආකර්ෂණීය ඇඳුමක්ද කියන අදහසින්. And our fourth and final example is, the flower garden is so gorgeous. ඒ මල්වත ඉතාමත් ලස්සනයි කියන අදහසින්. එහෙමනම් gorgeous නාම විශේෂණ පදය ලස්සනයි කියන්න පුද්ගලයෙක් වගේම නොයෙකුත් දේවල් විස්තර කරන්න භාවිතා කරන්න පුළුවන්. Then learn this word and learn the examples and try to make similar sentences, and see you again with another word of the day lesson.